Hi guys, ඉතින් කොහොමද ඔයාලට? අද අපි කතා කරන්න යන්නේ dbms correction set 22 ගැන. correction set 16 එකේ අපි හදාගත්ත exam mark db කියන database එකේමයි අපි තාමත් වැඩ කරගෙන යන්නේ. අපි එහෙනම් බලමු correction set 22 එකේ පළවෙනි correction එක ගැන. ඒකේ කියලා තියෙනවා find the details of the student who participate in the Sinhala subject in the examination held on. ඒ කියන්නේ මෙන්න මේ දීලා තියෙන දිනේ සිංහල සබ්ජෙක්ට් එකේට හිටිය ස්ටුඩන්ට්ස් ලගේ ඩීටේල්ස් හොයන්න කියලා. අපි එහෙනම් ඒකට කවර් එකක් ලියමු. ඉස්සෙල්ලාම කවර් එක ලියලා ඉවර වෙලා මම එක්ස්ප්ලেইন කරලා දෙන්නම්. හරි, මේ විදිහට මම සිලෙක්ට් කවර් එකක් තමයි මෙතන පාවිච්චි කරේ මේක හොයාගන්න. ඉස්සෙල්ලාම කියලා තියෙනවා select first name, last name, gender, contact number from student කියන ටේබල් එකෙන් මේ ටික හොයලා දෙන්න කියලා තමයි කියන්නේ. ඊළඟට මේ විදිහට inner join දාලා අපේ ටේබල් ටික එතන join කරගෙන තියෙනවා. අපි ඊට පස්සේ where clause එකේ subject name එක single language and literature කියන්නේ සිංහල subject කියලා ප්‍රශ්නේ තිබ්බේ. අපිට මේක තමයි subject එක. ඊළඟට එතන exam date එක අපිට අර කියලා තිබ්බ මෙන්න මේ ප්‍රශ්නේ මෙන්න මේ කියලා තිබ්බ 2020 3:15. ඒ exam date එක අපි එතන දාගෙන තියෙනවා. අපි එහෙනම් මේක execute කරලා බලමු. හරි, මේ විදිහට අපිට ඒ දිනේ සිංහල language and literature කියන subject එකට සහභාගී වෙච්ච සිසුන්ගේ details ඔක්කොම මේ විදිහට බලා ගන්න පුළුවන්. හරි, අපි එහෙනම් දෙවෙනි ප්‍රශ්නෙට යමු. හරි, දෙවෙනි ප්‍රශ්නේ විදිහට කියලා තියෙනවා සඳුන් විජේරත්න find the marks of examination in which student appear on 2020 the date of the examination, the term number of admission, the name and the name of subject. ඒ විදිහට තමයි අපිට කියලා තියෙන්නේ. මේකේ මේ ප්‍රශ්නේ පොඩි වැරද්දක් තියෙනවා. අපි මේ සඳුන් විජේරත්න කියන එක්කෙනාගේ මේ ඔක්කොම නෙමෙයි මෙතන the term කියන එකයි the number of admission and the name of the subject marks කියන ටික විතරයි හොයන්න ඕනේ. මේ අනිත් ටික හොයන්න ඕනේ. අපේ ප්‍රශ්නේ පොඩි වැරද්දක් තියෙනවා. හරි, අපි එහෙනම් ඒකත් කරන්න කොහොමද කියලා බලමු. ඒකෙත් කවර් එක මම ලියලා පස්සේ එක්ස්ප්ලেইন කරලා දෙන්නම්. හරි, මේ විදිහට මම සිලෙක්ට් කවර් එකක් තමයි දාගත්තේ. එතන අපිට කියලා තියන්නේ the term එකයි, number of admission, the name of the subject, marks. ඒ ටික හොයන්න කියලා තමයි අපිට ප්‍රශ්නේ කියලා තිබ්බේ. ඒ ටික අපි මෙතන දීලා තියෙනවා. ඊට පස්සේ මෙතන from student exam mark record කියලා තියෙනවා. ඒ කියන්නේ exam mark record එකෙන් තමයි මේ ටික හොයන්න කියලා තියෙන්නේ. අපි ඊට පස්සේ අපිට ඕනේ අනිත් ටේබල් ටික මේ විදිහට inner join දාලා අපි join කරන් තියෙනවා. මෙතන අපි where clause එක ගැන බැලුවොත් where clause එක අපි දීලා තියෙන අපිට සඳුන් ගැන තමයි අහන්න තියෙන්නේ. first name එක සඳුන් කියලා දුන්නා and last name එක විජේරත්න කියලා දුන්නා. අපි first name එකයි last name එකයි දෙකම දෙන්නේ. අපි හොයන එකේ කිසිම අඩුපාඩුවක් නැතුව ඒ හරි පුද්ගලයාම අල්ලගෙන එයාගේ details හොයන්න ඕන නිසා ඊළඟට මෙතන අපිට අර කලින් දීලා තිබ්බ exam මේ ප්‍රශ්නේ අපිට දීලා තිබ්බ මෙන්න මේ date එක අපි මෙතන දාගෙන තියෙනවා. අපි එහෙනම් මේක execute කරලා බලමු. හරි, මේ විදිහට සඳුන් විජේරත්න කෙනෙක් කෙනාගේ අපේ බලා ගන්න පුළුවන් marks ටික මේ විදිහට තියෙනවා. term name එක first term එකේ ටික මේ විදිහට බලා ගන්න පුළුවන්. index number ටිකයි subject name ටික මේ විදිහට බලා ගන්න පුළුවන්. අපිට මෙතන term name එක first term ඇවිල්ලා තියන්නේ මෙතන මේ දිනේ නිසා. ඒ කියන්නේ ඒ දිනේ 2020 3:15 අපි මෙතන ගිහලා බලමු. ඒ 2020 3:15 කියන්නේ මේ first term එක. ඒ නිසා තමයි මෙතන මේ term එකට හැම එකම first term කියලා ඇවිල්ලා තියෙන්නේ. හරි, එහෙනම් අපි ඊළඟ ප්‍රශ්නේ බලමු. තුන්වෙනි ප්‍රශ්නේ විදිහට කියලා තියෙනවා find the name, subject, mark, term of the examination, the date of examination of the student who obtained between
40 and 7 marks in the subject mathematics held on 2017. ඒ කියන්නේ 20 7 mathematics කියන subject එකේ 40ත් 70ත් අතර ලකුණු ගත්ත ස්ටුඩන්ට්ස් ලගේ name එකයි subject එකයි mark එකයි term of the examination එකයි date of examination එකයි හොයන්න කියලා තියෙන්නේ. එතන date of examination කියනවා මෙතන මේ 20 7 10 කියන එකම තමයි. අපි එහෙනම් මේ තුන්වෙනි කරත් කෝර් එක ලියමු. ඉස්සෙල්ලා වගේම මම කෝර් එක ලියලා ඉවර වෙලා පස්සේ එක්ස්ප්ලেইন කරලා දෙන්නම්. හරි එතෙන්ටත් අපිට සිලෙක්ට් කෝර් එකක් තමයි දෙන්න ඕනේ. අපි සිලෙක්ට් කෝර් එකේ ආරම්භ කරලා දැන් සිලෙක්ට් කියලා ඊළඟ first term last term subject name mark term name exam date එකත් මෙතන දීලා තියෙනවා. අපි student කියන table එකෙන් ඒ ටික හොයන්න කියලා තමයි මේ පළවෙනි එකේ දීලා තියෙන්නේ. අපි ඊට පස්සේ මෙතන inner join විදිහට අපි අනිත් table ටික මෙතන add කරන් තියෙනවා. හරි අපි එහෙනම් where clause එක අපි මොනවද දාන්නේ කියලා බලමු. මෙතන where clause එක අපි subject name එක mathematics කියලා දාලා තියෙනවා. ඒ කියන්නේ අපිට මේ ප්‍රශ්නය කියලා තිබ්බේ mathematics කියන subject එකේ මෙන්න මේ දිනේ 40ත් 70ත් අතර ලකුණු ගත්ත කට්ටිය හොයන්න කියලා. ඒ නිසා ඒ නිසා තමයි අපි මෙතන mathematics කියලා දැම්මා. ඊළඟට exam date එක දාලා තියෙනවා. ඊළඟට මෙතන mark between 40 70. ඒ කියන්නේ මේ mark දෙකක් අතර හොයනකොට අපි මේ විදිහට තමයි දෙන්න ඕනේ between කියලා. අපි එහෙනම් මේක execute කරලා බලමු. හරි අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට details ටික හම්බුණා. first name එක සඳුන් සචිත්‍ර කසුන් කියලා තුන් දෙනෙක්ගේ හම්බෙලා තියෙන last name එකත් මේ විදිහට තියෙනවා. මේ mathematics කියන subject එක තියෙනවා. mathematics කියන subject එකේ තමයි හොයන්න කිව්වේ ඒක තියෙනවා. අපිට මෙතන marks ටික මේ විදිහට බලා ගන්න පුළුවන්. term එක second term. එතන අපිට second term වල තියෙන්නේ මෙන්න මේ දිනේ 2020 7 10. අපි මේකෙන් ගිහින් බලමු 2020 7 10 තිබෙලා තියෙන second term එක. ඒ නිසා තමයි අපිට මෙතන හැම එකටම second term කියලා හම්බුනේ. 2020 7 10 second term. ඒ කියන්නේ 7 10 තිබෙලා තියෙන second term එක නිසා. හරි එහෙනම් අපි ඊළඟ ප්‍රශ්නේ බලමු. හතරවෙනි ප්‍රශ්නේ විදිහට අහලා තියෙනවා who is the highest scoring student in the first term out of all the subject. ඒ කියන්නේ හැම විෂයන්ගෙම වැඩිම ලකුණු ගත්ත එක්කෙනා කවුද කියලා අහලා තියෙන first term එකේ. හරි අපි ඒකට කෝර් එකක් ලියමු. හරි ඒකටත් අපි select කෝර් එකක් තමයි දෙන්න ඕනේ. මෙතන select කියලා දුන්නා first name last name from student කියන table එකෙන් first name එක last name එකයි හොයන්න කියලා තියෙනවා. හරි ඊට පස්සේ අපිට ඕනේ table ටික මේ විදිහට join කරගෙන තියෙනවා. මෙතන අපි sub core එකක් දාලා select max mark. ඒ කියන්නේ max mark එක හොයන්න කියලා තියෙනවා මේ sub core එකෙන්. අපි මෙතන where clause එක දාලා where කියන එකෙන් අපි මෙතන first term කියලා තියෙනවා. ඒ කියන්නේ first term එකේ සියලුම විෂයන්ගේ වැඩිම ලකුණු ගත් එක්කෙනා හොයන්න කියලා තමයි තියෙන්නේ. මෙතන මේ වැඩිම ලකුණ හොයන්න කියලා තමයි මේ sub core එකේ ඇතුලේ අපිට දීලා තියෙන්නේ. ඊට පස්සේ ඒකෙන් අරගෙන ඒ කියන්නේ අපිට මේ sub core එකෙන් අපිට වැඩිම ලකුණු හොයලා දෙනවා. ඒ ලකුණ මෙතනින් අරගෙන මේ table දෙක join කරලා තියෙනවානේ. ඒ table දෙකෙන් අපිට මෙතන වැඩිම ලකුණ ගත් එක්කෙනාගේ වැඩිම ලකුණ හොයලා දෙනවා. ඒ ලකුණ ගත්ත එක්කෙනාගේ details ටික හොයන්න තමයි මේ උඩම core එක අපිට දීලා තියෙන්නේ. අපි එහෙනම් මේක execute කරලා බලමු. හරි මේ විදිහට අපිට බලා ගන්න first time එකයි last name එකයි අමන්දා මූසස් කියලා හම්බෙලා තියෙනවා. හරි මම මේ කුවර එකේම first name එක last name එක දෙන්නා මෙතන select all එකක් දීලා බලුවා. අපිට එතකොට ඔක්කොම details ටික බලා ගන්න පුළුවන්.
ඉන්ඩෙක්ස් නම්බර් එක මේ විදිහට බලා ගන්නවා. ෆස්ට් නේම් එක අමන්දා මූසස් Gmail, contact number එක, class ID එක, මෙතන subject එකයි, මෙතන marks බලා ගන්න පුළුවන්. හරි. ඔය විදිහට තමයි අපි question set 22 එකේ තියපු සියලු ප්‍රශ්න කතා කරේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක් සියලු දෙනාටම.